ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. Don't make me laugh. Don't make me laugh කියලා කියන්නේ දැන් සමහර අය එක එක දේවල් වලට විහිළු කරනවානේ. විහිළු කරනකොට ගොඩක් අය ඉන්නවා විහිළු කරනවත් එක්කම කරා හෝ නොකර හැම වෙලාවෙම hina වෙලා ඉන්න අය ඉන්නවා. ඉතින් ඒක නිසා කියනවා don't make me laugh. මාව හිනස්සවන්න එපා. මාව හිනස්සවන්න එපා. මට හිනස්ස වුණොත් hina ගියොත් නතර වෙන්නේ නැහැ. දිගටම hina වෙනවා. Don't make me laugh. මාව හිනස්සවන්න එපා. Are you married to someone? Are you married to someone? මේ කියලා කියන්නේ මොකක්ද අපි? Are you married to someone? ඔයා කාව හරි බැඳලා දින්නේ. ඔයා කාව හරි බැඳලා දින්නේ. දැන් අපි කෙනෙක්ව දැක්ක ගමන් අපිට තීරණය කරන්න බෑනේ යා කසාද බැඳලා ඉන්නවද නැද්ද කියලා. අපිට තීරණය කරන්න බෑ. ඒ නිසා තමයි එයාගේ මහණව කවර කසාද බැඳලා ඉන්නේ. සමහර මොකක් හරි හිතේ අදහසක් තියාගෙන අහනවා වෙන්නත් පුළුවන්. Are you married to someone? Are you married to someone? ඔයා කවරේ කසාද බැඳලා ඉන්නේ. It's open since in the morning. It's open since in the morning. ඒක උදේ ඉඳලම ඇරලා තියෙන්නේ. දැන් ඔයාට ෂොප් එකකට යන්න ඕන නම් ඇඳුමක් ගන්න කියලා හිතන්නකෝ. දැන් ඔයා අහනවා ඒ ෂොප් එක ඇරලාද නැද්ද කියලා විශ්වාසයක් නැති හින්දා කෙනෙක්ගෙන් අහනවා. අර ෂොප් එක ඇරලාද? මොකක් හරි නමක් කියලා ඒ ෂොප් එක ඇරලාද? අවෝ ඒක උදේ ඉඳන්ම ඇරලා තින්නේ කියලා කියනවා කියන කෙනා. It's open since in the morning එක උදේ ඉඳන්ම ඇරලා තියෙන්නේ. Does it matter to you? Does it matter to you? මෙහෙම කියලා අහන්නේ ඒක ඔයාට ප්‍රශ්නයක් වෙයිද? ඒක ඔයාට ප්‍රශ්නයක්ද කියලා අහනවනේ. ඒක ඔයාට ප්‍රශ්නයක්ද? දැන් මම කාත් එක්ක හරි කතා කරනකොට ඔයාට ප්‍රශ්නයක්ද? Does it matter to you? Does it matter to you? අපි හමුකෝ ඒක එයාට ප්‍රශ්නයක්ද? Does it matter to him? Does it matter to him? ඒක එයාට ප්‍රශ්නයක්ද? It's still dark here. It's still dark here. සමහර ප්‍රදේශවලට ඔයා දන්නවද මේ ගොඩක් වෙලාවට එළිය වැටෙන්න පරක් වෙනවනේ උදේට එළිය වැටෙන්න පරක් වෙනවා. මේව කෝල් එකක් දීලා බලනකොට කියනවා මෙහෙට තාමත් කලවරයි. ඒක නිසා දැන් මේ එළියට බහින්න බෑ. It's still dark here. Still කියන්නේ තවමත්. It's still dark here. මෙහෙට තවමත් කලවරයි. Where do you go? Where do you go? ඔයා කොහෙද යන්නේ? කවුරු හරි දැක්ක ගමන් මේක නිරන්තරයෙන් වෙන දෙයක් කියලා හිතන්නකෝ. මේ දැන් යන ගමනක් නෙවෙයි කොහෙද යන්නේ? මම දැකලා තියෙනවා හැමදාම උදේට කොහෙද යනවා. ඒ කියන්නේ දිනපතා කරන දෙයක් නේ. දිනපතා කරන දෙයක් නෙවෙයි කොහෙද යන්නේ? Where do you go? Where do you go? He knows everything. He knows everything. She knows everything. He knows everything කියලා කියන්නේ මොකක්ද? දැන් එයා හැම දෙයක්ම දන්නවා. ඔයා හිතන්නකෝ මේෂන් බාස් කෙනෙක් කියලා. මේෂන් බාස් උනත් නෙමෙයි. ඒක විතරක් නෙමෙයි. සමහර වඩු වැඩක් කරනවා. ඒ වගේම සැටලින් ගහනවා කියලා කියන්නේ අන්න ඒ වගේ දේවල්. ඒ වගේ ගොඩාක් දේවල් AC හදන ඒවා කියන්නකෝ. වාහනයක් හදන්න උනත් පුළුවන් එයාට. He knows everything. එයා හැම දෙයක්ම දන්නවා. I have already told you about that. මම ඒ ගැන ඔයාට දැනටමත් කියලායි තියෙන්නේ. යාළුවෙක් වයින් අහනවා මචං අර දේ ගැන මට තාම කිව්වේ නෑනේ. අර දේ ගැන තාම කිව්වේ නෑනේ කියනවාද පොඩ්ඩක් කියලා. එහෙම කිව්වම එයා කියනවා කොමින් හරි මෙයා නොදැනුවත්ව හිටියත් මතක නැති වුණාට මම දැනටමත් ඒක ඔයාලට කියලායි තියෙන්නේ කියලා කියනවා. I have already told you about that. I have already told you about that. Be careful when you drive. Be careful when you drive. ඔයා රිය පදවනකොට ප්‍රවේශම් වෙන්න. එහෙම කියලා කියන්නේ ගොඩාක්ම ස්පීඩ් එකට එහෙම නැත්නම් වේගවත්ව රිය පදවනවා නම් තමන්ට අවශ්‍ය පුළුවන් ප්‍රමාණයට වඩා ඉක්මවලා වේගෙන් රිය පදවගෙන යනවා නම් එහෙම කෙනෙක්ට කියන්න පුළුවන් be careful when you drive. Be careful when you drive කරනකොට ගොඩාක්ම ප්‍රවේශම් වෙන්න නැත්නම් ප්‍රශ්නයක් ඇති වෙයි ඇක්සිඩන්ට් එකක් වෙයි. I haven't felt it before. I haven't felt it before. මට ඒක කලින් දැනිලා නැහැ. I haven't felt it before. මට ඒක කලින් දැනිලා නැහැ. කවුරු හරි වත් එක්ක අමනාපෙන් ඉන්නවා කියන එක කලින් දැනුනේ නැහැ කියලා හිතන්නකො. හැබැයි ඒක දැන් දැනෙනවා ඔයාට. ඒක නිසා තමයි කියන්නේ I haven't felt it before. He isn't sure. He isn't sure. He isn't sure කියලා කියන්නේ යාට sure නැහැ. යාට ඇත්තටම sure නැහැ. මොකක්ද උනේ කියලා. I'm not sure. I'm not sure. මට sure නැහැ. මට sure නැහැ කියලා කියන්නේ මට ඒක sure නැහැ. එහෙම කියලා කියනවනේ අපි. ඒක තමයි එහෙම කියලා කියන්නේ he isn't sure. එයාට sure නැහැ කියන කතාව. I left it there. I left it there. මම ඒක එහෙ දාලා ආවා. I left it කුරුණෑගල. මම ඒක කුරුණෑගල දාලා ආවා. I left it කොළඹ. මම ඒක කොළඹ දාලා ආවා. I left it there. ඒක ගොඩාක්ම අර අපි නිතරම වගේ කියන වාක්‍යයක් තමයි මේ I left it there. මම එහෙ ඒක දාලා ආවා.
ඔයාගේ සහෝදරයෙක් හරි සහෝදරියක් හරි විභාගයක් සමත් වෙලා එහෙම රැකියාවක් ලැබුණා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් අපිට කොහොමද එන ආරංචිය? what a good news. මොන තරම් හොඳ සුබ ආරංචියක්ද? what a good news. මොන තරම් සුබ ආරංචියක්ද? what a good news. ඔයා හිතන්න ඕන එකකට හරි රතු පාට ෂර්ට් එකකුයි කහ පාට ෂර්ට් එකකුයි තියෙනවා කියලා. එහෙම වුණොත් එහෙම අපි අහනවා ඔයා මේ දෙකෙන් වැඩියෙන්ම කැමති මොකටද කියලා. which one do you like most? which one do you like most? මොන එකටද ඔයා වැඩියෙන්ම කැමති? මොන එකටද ඔයා වැඩියෙන්ම කැමති? don't take it easy. don't take it easy. දැන් අපි කියලා කියන්නේ ඒක නිකන් සීරියස් ගන්න. එහෙම නැත්නම් ඒක විහිළුවකට ගන්න එපා කියලා කියන්නේ. සමහර දේවල් දෙන විහිළුවට ගන්න හොඳ නැති දේවල්. ඒක තමයි කියන්නේ don't take it easy. don't take it easy. ඒක විහිළුවට ගන්න එපා. එහෙම නැත්නම් ඒක බැරෑරුම් විදිහට හිතන්න කියන කතාව තමයි කියන්නේ. can you remember it? can you remember it? දැන් නිකමට හරි ඔයාලට කියනවා මොනවාම හරි දෙයක් අරන් යන්න ඕනේ. හැබැයි ඒක මට ඔයාලට මතක් කරන්න පුළුවන්ද? මට අමතක වෙයි දන්නේ ඒක නිසා ඔයාලට මතක් කරන්න පුළුවන්ද? can you remember it? ඔයාලට ඒක මතක් කරන්න පුළුවන්ද? can you remember it? ඔයාලට ඒක මතක් කරන්න පුළුවන්ද? don't do like that. එහෙම කරන්න එපා. එහෙම කරන්න එපා. ඒගොල්ලන්ට එහෙම කර හරි නෑනේ. එහෙම කරොත් එහෙම හරි නෑනේ කියලා කියනවනේ. don't do like that. එහෙම කරන්න එපා. this is what I told you. this is what I told you. මේක තමයි මම ඔයාලට කිව්වේ. මේක තමයි මම ඔයාලට කිව්වේ. ඔයාලට මතක නැති වුණාට මේක තමයි මම ඔයාලට කිව්වේ කියලා කියනවා. this is what I told you. this is what I told you. මේක තමයි මම ඔයාලට කිව්වේ. මේක අපි නිතරම වගේ භාවිතා කරන වාක්‍යයක්. ඔයාලා ට්‍රිප් එකක් යන්න ඕන වෙලා ඉන්නවා. කොහොම හරි ට්‍රිප් එකක් ඕගනයිස් කරලා තියෙනවා කට්ටිය. ඊට පස්සේ ට්‍රිප් එක ඕගනයිස් කරන කෙනා වයන් අහනවා. ඔයාලා ළඟ සල්ලි තියෙනවද දැන් ට්‍රිප් එක යන්න? ඔයාලා ළඟ සල්ලි තියෙනවද? have you got money? have you got money? ඔයා ගාව සල්ලි තියෙනවද කියලා අහනවා. I have nothing to say. I have nothing to say. නිකන් හරි මොනවා හරි දෙයක් ගැන අහනවා ඔයාගේ. ඔයා හිතන්න මීටින් එකක ඔයාගේ මොන හරි අදහස් ආයෝජන මොන හරි තියෙනවද කියලා අහනවා. එතකොට පස්සේ ඔයා කියනවා මට කියන්න කිසිම දෙයක් නැහැ. මට කියන්න කිසිම දෙයක් නැහැ. I have nothing to say. nothing කියන්නේ මුකුත් නැහැ කියන එක. I have nothing to say. මට කියන්න මුකුත් නැහැ.